විශ්වයේ ආශිර්වාදයේ සබදාමේ උපරිතම බලයන්ගේ ශක්තිය ආශිර්වාදයේ මගේ දරුවෝ හැමදෙනාටම ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. එතකොට මම හදන්නේ දරුවන්ට පුංචි ඔත්තුවක් දෙන්න. මොකක්ද දන්නවද ඔත්තුව? දැන් ගොඩක් වෙලාවට මම මේ YouTube channel එක හරහා මම දරුවන්ට මම දන්න හැම හොඳ දෙයක් පිළිබඳවම කියා දෙනවා. ඒක සමහර විට මගේ ජීවිතේ මොනවා හරි අත්දැකීමක් වෙන්නත් පුළුවන්. මගේ ජීවිතේ මට මුණ දෙන්න සිදු වුණු හොඳ දෙයක් වෙන්නත් පුළුවන්. මගේ ජීවිතේ මම එකතු කරගත්ත දැනුම හරහා දරුවන්ට ලබා දෙන දෙයක් වෙන්නත් පුළුවන්. මගේ ජීවිතේ මම දැකපු හැම හොඳ දෙයක්ම රසවත්ව සරලව කෑමක් හැදුවා නම් මම ඒක දරුවන්ට කියලා දෙනවා. හැමදේම සියලු දේ මම කියලා දෙනවා. ඉතින් මම ආයුර්වේදීය වෛද්‍යවරියක් නොවුනට මම ජීවිතේ අත්දැකපු මගේ අත්දැකීමක් පිළිබඳව දරුවන් එක්කලා කතා කරන්න තමයි අද මේ පුංචි වීඩියෝ එක කරන්නේ. ඉතින් මම දරුවන්ට හැමතිස්සෙම කියනවා බටහිර බෙහෙත් වලට යන්න කලින් අපි ආයුර්වේදීය බෙහෙත් අරගෙන බලන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි ආයුර්වේදීය බෙහෙත් වලට අපිට ලොකු මුදලක් වියදම් කරන්න නැහැ. හරිම සරලයි. ඒ වගේම ඒක නිට්ටාවටම සුව කරගන්න හැකියාව ලැබෙනවා. ඉතින් ගොඩාක් වෙලාවට මම පුරුදු වෙලා තියෙන්නේ මට මොනවා හරි පුංචි ලෙඩක් වැළඳුනොත් එහෙම පුංචි මොනවා හරි දෙයක් වුණොත් එහෙම මම ආයුර්වේදයෙන් තමයි ප්‍රතිකාර ලබා ගන්නේ. ඉතින් මේ දරුවන්ට මතක ඇති මේ පහුගිය දවස්වල මගේ ටිකක් සෙම ගතියක් තිබුණා මට. ඒ සෙම ගතියට හේතුව මම ටිකක් මහන්සි වුණා. ඔබට මතක ඇති කිරි දාණය ඒ දානමය පින්කම් වල වැඩ කටයුතුත් එක්කලා මට දරුවන්ට ඒවා බෙදලා දෙන්නත් මට මහා වැස්සෙම යන්න සිදු වුණේ. ඉතින් මේ මහා වැස්සෙම ගිහිල්ලා පොඩ්ඩක් තිබුණා. ඒ දේවල් එක්කලා ටිකක් සෙම ගතියක් ආවා. ඉතින් දැන් ඒ සෙම ගතියත් එක්කලා මම දරුවන්ට කිව්වා මතක ඇති මම බෙහෙත් ගත්තා කියලා. ඒ අරගත්තේ මට ආපු සෙම ගතියට නෙමෙයි මට ආපු වෙනත් මේ ටිකක් අපහසුතාවයක් එකට පුංචි අපහසුතාවල් දැන්නා ඒකට. හැබැයි මම මේ සෙම ගතිය එච්චර ගණන් ගත්තේ නැහැ. හැබැයි මට ඒක ටිකක් බැලරුම් විදියට දැනුණා. මගේ දරුවන්ටත් ඒක දැනලා තිබුණා. මේ මගේ වීඩියෝ හිම කරනකොට කතා කරනකොට ටිකක් මේ සෙම ගතියේ ස්වරූපයක් තිබුණා. ඉතින් මේකට මම හොඳ ප්‍රතිකාරයක් හොයද්දී ආයුර්වේදීය ප්‍රතිකාරය මට ලැබුණා හරි අපූර්ව චූර්ණයක්. ඉතින් මේක ඇත්තටම මේ සමහර වෙලාවට ඉක්මනට මොනවා හරි මේ බෙහෙතක් විදිහට පාවිච්චි කරන්න සමහර වෙලාවට ඔය අපි කියන්නේ ආයුර්වේද ඔසුසල් තියෙන්නේ. එතකොට එතනින් පොඩ්ඩක් ගිහිල්ලා මොනවා හරි චූර්ණයක් ලබා ගැනීමකුත් මම සමහර වෙලාවට කරනවා. ඉතින් ඒ විදිහට ඉල්ලගත්ත චූර්ණයක් ගැන තමයි මම මේ කියන්නේ. හැබැයි මේකේ ගුණය නම් කියා ගන්න බැරි තරම් ප්‍රබල ගුණයක් තියෙන නිසා මට හිතුණා මේ මගේ අත්දැකීම ඔයගලන්ට කියන්න ඕනේ කියලා. ඉතින් එතන හිටපු ආයුර්වේදීය වෙද මහත්තයා මට දුන්න චූර්ණයක්. ඉතින් අර ඔසුසලේ හිටියට ඒ ආයුර්වේදීය වෛද්‍යවරේ ඔහු දුන්න චූර්ණය මම ගෙදර ගෙනල්ලා පාවිච්චි කරා. ඒක මම එක දවසයි පාවිච්චි කරේ. මගේ අර උගුර ටිකක් සෙම ගතියක් තිබුණු ඒ ස්වරූපය දවසක්. ඒ කියන්නේ උදේ වරුවට මම ගත්තා, රෑ වරුවට ගත්තා. ඒක අරගෙන ඊළඟ දවසේ වෙනකොට අර ඔක්කොම සෙම සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා තිබුණා. ඒ සම්පූර්ණයෙන්ම සෙම ඉවත් වෙලා මට පුදුමාකාර අපිට අර උගුරේ සෙම බැඳෙනකොට හරි අමාරු ගතියක් දැනෙනවද පුතේ? ඒ ඔක්කොම ටික පුදුමාකාර විදිහට නැති වෙලා ගිහලා තිබුණා. ඉතින් මේ පිළිබඳව මම මේ චූර්ණය පිළිබඳව මේක චූර්ණයක්. මේ චූර්ණය පිළිබඳව මම ටිකක් හොයලා බැලුවා. සාමාන්‍යයෙන් ආයුර්වේදයේ වෙද පොත්වලින් එහෙම මම මේ පිළිබඳව අධ්‍යයනය කරන්න ගොඩක් ආස නිසා හොයලා බැලුවා. මේක හරිම පුදුමාකාර දිව්‍ය ඖෂධයක් වගේ දෙයක් විදිහට තමයි ආයුර්වේදයේ හඳුන්වන්නේ. මේකට පාවිච්චි කරන්නේ ඔබට මේ මම පෙන්නලා තියෙන ඔසු වර්ග ටික එකතු කරලා තමයි හදන්නේ. මේක සාමාන්‍යයෙන් ගොඩාක් ලෙඩ රෝගවලට ආයුර්වේදයේ පාවිච්චි කරන චූර්ණයක් බවත් මට දැනගන්න ලැබුණා. මේක කැස්සට ඊට පස්සේ මේ සෙම
හිර වෙනවා වගේ ඒ වගේ දේවල් වලට ඊට පස්සේ ඔය සෙම ආසාදන වෙනකොට මේ වගේ බොහෝ දේවල් වලට මේ ආයුර්වේදීය චූර්ණය පාවිච්චි කරන්න පුළුවන්ලු. ඒ වගේම සාමාන්‍ය සෙම් ප්‍රතික්ෂාවට උගුරේ ආසාදන වලට ඊට පස්සේ හතිය ගතියට පවා මේක හොඳ බව තමයි මට දැනගන්න ලැබුණේ. හැබැයි මේ චූර්ණය ඔයගොල්ලෝ පාවිච්චි කරන්න එපා ආයුර්වේද වෛද්‍යවරයෙක්ගේ අනුමැතියකින් තොරව. ඒක බොහොම පැහැදිලිව ඔයගලන්ට කියන්න ඕනේ. මොකද අපි දන්නේ නැහැනේ සමහර ලෙඩ රෝගات එක්කලා ඒක ගන්න පුළුවන් වෙනවද නැද්ද කියලා. හැබැයි මේක මගේ පුංචි දුවටත් පුංචි සෙම ගතියක් තිබෙන මම දුන්නා. එක දවසින් හොඳ වුණා. ඒ වගේම මටත් මේක අරගත්තට පස්සේ මේක මම 3 වේලයි ගත්තේ. ඒ කියන්නේ උදේට දවල්ට ගත්තා එක දවසක් ඊළඟ දවසේ උදේට ගත්තා. මට ඒක ඊට පස්සේ ඕනේ නැහැ කියලා. ඒක අරගත්තා හොඳටම හොඳ වුණා. මේකට පාවිච්චි කරන අමුද්‍රව්‍ය ටික මේ ඔයගලන්ට පේන අමුද්‍රව්‍යම තමයි මේකේ අපි දන්න දේවල් තිප්පිලි තියෙනවා, ගම්මිරිස් තියෙනවා, ඊට පස්සේ කරාඹු නැටි තියෙනවා, මේ මොනවාද එරසාල් තියෙනවා, කුරුඳු තියෙනවා. තව මේකේ තියෙන ආයුර්වේදීය වචන වලින් මේකේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික තියෙන්නේ. තව මේකේ සූකිලි තියෙනවා. මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි එකතු කරලා තියෙන්නේ. මේක පුදුමාකාර තාම ගුණ ඔසුවක්. ඉතින් මට හිතුණා ඔයගලන්ටත් මේ ගැන කියන්න ඕනේ කියලා. මේ දවස්වල මම හරියට දරුවන්ට උදව් කරනවා මේ ආයුර්වේදීය වෛද්‍ය ක්‍රමවේදය වැළඳ ගන්න. මොකද අපි ඉස්සර ලෙඩ රෝග වලින් පුදුමාකාර විදියට බේරුනේ මේ ගස්වැල් වල තියෙන කොළ වර්ග, පොතු වර්ග මේ උසුපුනේ අරගෙන. හැබැයි අපිව දැන් අපි ඉස්සරම කාලේ ඔයගොල්ලන්ගේ ආච්චිලා සීලා ගත්තොත් එහෙම ඒගොල්ලෝ වැඩි යන්නේ මේ බටහිර රෝහල් වලට නෙමෙයි. අපි ඒගොල්ලෝ පුරුදු වෙලා ඉන්නේ ආයුර්වේදී රෝහල් වලට යන්න. ආයුර්වේදයෙන් තමයි ප්‍රතිකාර කරන්නේ. සමහර ආච්චිලා සීලා ඉන්නවා. ඒගොල්ලන් කැමතිම නෑ යන්න මේ බටහිර වෛද්‍ය ක්‍රමයට යන්න. ඉතින් ඉස්සර ඒ විදිය අතීතයක් තමයි අපිට තිබුණේ. දැන් මම කියන්නේ නෑ මේ බටහිර වෛද්‍ය ක්‍රමය අපි බැහැර කරන්න ඕනේ කියලා. ඒක හරීම වටින දෙයක්. මොකද ආයුර්වේදීය වෛද්‍ය ක්‍රමයේදී කරන්න බැරි ගොඩාක් දේවල් අලුත් තාක්ෂණ ක්‍රමවේදයක එක්කලා අපිට කරන්න පුළුවන්. හැබැයි අපි ඉස්සෙල්ලම කරන්න ඕනේ ආයුර්වේදයෙන් අපිට ගන්න පුළුවන් මොනවා හරි උදව්වක් තියෙනවා නම් ඒක ලබා ගන්න එක. ඒක නිසා තමයි මම දරුවන්ට හැමතිස්සෙම කියන්නේ ඒව ලොකු ගණන් වෙන්නේ නැහැ. දැන් අපි බෙහෙත් වලටම ලොකු ගණනක් වේදම් කරනවානේ. ඒ වුණාට මේවා එච්චර ලොකු ගණනක් වෙන්නේ නැහැ. දැන් මේ චූර්ණයේ තියෙන ලොකු පැකට් එකක් සාමාන්‍යයෙන් ගොඩාක් ලොකු පැකට් එකක් ගන්න පුළුවන් රුපියල් 200කට. ඉතින් ඒක පුදුමාකාර ගුණ ඔසුවක්. මේ චූර්ණේ නම තාදිසාදි චූර්ණය. මම ඒක කියනකොට මට යට දැක්කා තාදිසාදි චූර්ණය. මේක ගිහිල්ලා ආයුර්වේදීය උසුසල් වලින් ඔයගලන්ට ගන්න පුළුවන්. හැබැයි මේක මම නැවත වතාවක් දරුවන්ට මතක් කරනවා මේ චූර්ණය ගන්නවා නම් අනිවාර්යෙන්ම වෛද්‍ය උපදෙස් පිළිපදින්න. මම ඒකයි ගන්න ප්‍රමාණයක් කිව්වේ නැත්තේ. පුංචි දරුවන්ට බොහොම පොඩ්ඩයි දෙන්නේ. මේක දෙන්න ඕනේ නීපැණි වලින් දෙන්න කියලා තමයි මට උපදෙස් ලැබුණේ. දරුවෝ ඒක කොයි විදිහට වෙයිද දන්නේ නැහැ ඕගොල්ලන්ට. හැබැයි මේ චූර්ණය ඉතාමත් ප්‍රතිඵල තියෙන චූර්ණයක්. ඉතින් මම මේක ගැන දැනුවත් වුණාට පස්සේ මම මේ පිළිබඳව ගොඩක් අයට මේ සෙම සහිත ගතිය තියෙන ගොඩක් අයට මේ ගැන කිව්වා. ඒගොල්ලොත් මට වගකීම ගන්න පුළුවන්. මගේ අයට මම මේක ලබා දුන්නා. ඒ ලබා දුන්නාට පස්සේ ඒගොල්ලන්ට සුවපත් භාවය ඇති වෙලා තිබුණා. හැබැයි මට දරුවන්ට ඒක ඒ විදිහට කියන්න බෑ. ඔයගොල්ලන්ගේ ලෙඩ රෝග මොනවද කියලා දන්නේ නැතුව, ඒවයි තියෙන සයිඩ් ඉෆෙක්ට්ස් ගැන දන්නේ නැතුව අපිට ඒව කරන්න බෑනේ. එතකොට අනිවාර්යයෙන්ම ආයුර්වේද වෛද්‍යවරයෙක්ගේ උපදෙස් පතන්න ඕනේ මේක ගන්න. හැබැයි මේක ලබාගත් හැම දිනාටම ඉතාම හොඳ සුවයක් ලැබිලා තිබුණා. ඒක නිසා මට හිතුණා මේ තාදිසාලි චූර්ණය පිළිබඳව ඔයගොල්ලන්ව දැනුවත් කරන්නට ඕනේ කියලා. මේකේ නම තාදිසාලි. තයන්න තියෙන්නේ තාදිසාලි චූර්ණය. ඉතින් මේ වගේ චූර්ණ ගොඩාක් තියෙනවා. මේ පිළිබඳව මට මම අධ්‍යයනය කරමින් පවතිනවා. ඉතින් ඇත්තටම මේ පාරම්පරික වෛද්‍ය ක්‍රමයේ පුදුමාකාර
හිතා ගන්න බැරි විදිහේ උසු ගුණයන් තියෙනවා පුතේ. ඒක පුදුමාකාරයි. ඒක දවස් 2යි 3යි ගන්න ඕනේ ඇඟට ලැබෙන ඒ උසු ගුණය කියලා නිම කරන්න බෑ. ඉතින් මේක තමයි මේ සෝබා දහමේ ශක්තිය. මට ඕනේ මගේ දරුවන්ව මේ දේවල් වලට යොමු කරන්න. තව පුංචි දෙයක් කියන්න ඕනේ. සමහර දරුවන්ට තාමත් තේරෙන්නේ නැහැ අපි අපේම කියලා දේශීය ආර්ථිකයක් ඇයි හදාගන්න ඕනේ කියන කාරණේ. මොකද ඒකට හේතුව දරුවෝ ගොඩාක් අර මේ විවෘත ආර්ථිකයත් එක්කලා ආපු විවිධ සංකීර්ණ දේවල් එකතු කරගත්ත ජීවිතයට පුදුමාකාර විදිහට ඇබ්බැහි වෙලා තියෙනවා. ඒක නිසා දරුවන්ට මේ සරල ජීවිතය පිළිබඳව තාම ලොකු වැටහීමක් නැහැ කියලා මට දැනෙන්නේ. ඒ වුණාට සරල ජීවිතයකට හුරු වුණාම දරුවන්ට මේ ලැබෙන සැනසීම අපිට වෙන කොහෙන්වත් ගන්න බෑ පුතේ. ඒක නිසායි මම දරුවන්ට හැමතිස්සෙම මතක් කරන්නේ සරලව සැනසීමේ ඔබේ ජීවිතය ඉදිරියට අරගෙන යන්න කියලා. ඉතින් දරුවන්ට මතක් කරන්නට ඕනේ මම මැයි 5 පටන් ගන්නවා ටේලරින් ක්‍රමයට ඇඳුම් මැසීමේ පාඨමාලාව. දරුවන්ට ඒක මැහුම් පාඨමාලාව. ඒක මුල ඉඳලා කිසිම දෙයක් දන්නේ නැති දරුවන්ට මුල ඉඳලා පටන් ගන්න මැහුම් පාඨමාලාව අවශ්‍ය ඕනම දරුවෙකුට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඒ වගේම දරුවන්ට මතක් කරන්නට ඕනේ ඒකෙදි බ්ලොග් නැතුව ඕනම කෙනෙක්ට ගැළපෙන විදියට ඇඳුම් කපලා මහන විදිය, ඊට පස්සේ සාමාන්‍ය එදිනෙදා ජීවිතයේදී අවශ්‍ය කරන බෑග් වර්ග මහන විදිය, තව දරුවන්ට අවශ්‍ය කරන මැහුම් ක්‍රම පිළිබඳව මේ සියලු දේ පිළිබඳව කියා දෙනවා. ඒ වගේම මේක ඕනම කාර්යබහුල දරුවෙකුට නිදහසේ අධ්‍යයනය කරන්න පුළුවන් විදිහට තමයි මම ආරම්භ කරලා තියෙන්නේ. අවශ්‍ය ඕනම දරුවෙකුට ලංකාවේ හිටියත් පිටරට හිටියත් සම්බන්ධ වීමේ හැකියාව තියෙන බවත් මතක් කරගන්නට ඕනේ. ඒ වගේම ඕනම දරුවෙකුට මා සමග කතා කරන්නට හැකියාව තියෙනවා සෞභාග්‍ය රන්දුරටුව වැඩමුළුවේදී. මොකද මම සෞභාග්‍ය රන්දුරටුව වැඩමුළුවට සමගාමීව තියෙන සියලුම දරුවන්ට ස්වයං අධ්‍යයනය කරලා තනිව අධ්‍යයනය කරමින් මේ අවශ්‍ය කරන අභ්‍යාස කරන්නට අවශ්‍ය කරන සියලුම මාර්ගෝපදේශනයේ වීඩියෝ හරහා channel එකේ දීලා තියෙනවා. ඒකට වෙනම ප්ලේලිස්ට් තියෙනවා. ප්ලේලිස්ට් එකට ගිහිල්ලා දරුවෝ බලන්න. ඒකේ දීලා තියෙනවා මොනවද කොහොමද කරන්නේ කොයි විදියටද එක එක කරුණු යටතේ කියලා දීලා තියෙනවා. හැබැයි මේ මුදල් ආකර්ෂණ අභ්‍යාස තමන්ගේ ගැටලු විසඳ ගැනීමට තියෙන අභ්‍යාස කරලා තාම දරුවන්ට ප්‍රතිඵල ලැබුණේ නැත්නම් ඒකට හේතුව දරුවන්ගේ ආධ්‍යාත්මික ශක්තිය අවහිරතාවන් තිබීම. ඒකට මේ ආධ්‍යාත්මික ශක්තිය අවහිරතාවන් සඳහා උදව් ලබා ගන්න නම් මේ ශක්තිය අවහිරතාවන් වලට අවශ්‍ය කරන ඒ දරුවගේ ආධ්‍යාත්මික ශක්තියට අනන්‍ය වෙච්ච උපදෙස් ටික දරුවන්ට ලබා දීම සිද්ධ කරන්නට ඕනේ. ඒක කරන්නත් නම් දරුවන් සමග ආධ්‍යාත්මික ඕරා පරීක්ෂාව සිද්ධ කරලා ඒ නිවැරදිව දරුවන්ට අවශ්‍ය කරන මාර්ගෝපදේශනය ලබා දිය යුතුයි. මොකද ඒක කරන්න පුළුවන් වෙන්නේ දරුවොත් එක්කලා කතා කරලා ඒගොල්ලන්ගේ ආධ්‍යාත්මික ශක්තිය පිරික්සා බැලීමෙන් තමයි අවශ්‍ය කරන මාර්ගෝපදේශනය ලබා දෙන්නට ඕනේ. එතකොට ඒක දරුවෝ කරාට පස්සේ තමයි ඒගොල්ලන්ට තියෙන අවහිරතාවන් ඉවත් කරලා දරුවෝම කියනවා මට දැනෙනවා දැන් මම වෙනස් වෙලා. මට මුදල් ගලාගෙන එනවා දැන්. මට අර තිබිච්ච ගතිය දැන් නැහැ. මගේ අම්මා වෙනස් වෙලා කියලා මගේ දරුවෝ මට කියනවා. එහෙම දරුවන්ට කියනවලු. ඒ වෙනස ඇති වෙන්නේ ඒ ආධ්‍යාත්මික ශක්තියින් වල සංඛ්‍යාත පරාසයන් වෙනස් කරන්න ඕනේ. සමහර වෙලාවට ඍණ ශක්ති පරාසයන් වලට ගිහිලා තියෙන දරුවන්ට ගොඩාක් ගැටලු තියෙනවා. ඒවා වෙනස් කරන්නට අවශ්‍ය කරන ඒ දරුවට අනන්‍ය වෙච්ච ඒ පිළිවෙත් ටික ලබා දුන්නාට පස්සේ එයා වෙනස් වෙනවා. ඊට පස්සේ එයාට අවශ්‍ය කරන සම්පූර්ණ ශක්තිය ලබා ගැනීමේ පිළිවෙත් ටික එයාට ලබා දීම කරන්නට ඕනේ. ඉතින් ඒක එක දරුවට එක විදියටයි මම මේ දීලා තියෙන පොදු වීඩියෝ වලින් දරුවන්ට ප්‍රතිඵල ලැබෙන්නේ නැත්නම් ඒ දරුවන්ට තමයි මම සෞභාග්‍ය රන්තුරුටුව වැඩමුළුව ලබා දීලා තියෙන්නේ. ඒ වගේම අන්තර්ජාලයෙන් මුදල් ලිපීමේ විශ්වාසවන්ත ක්‍රම සහිත පාඨමාලාවටත් අවශ්‍ය දරුවන්ට සම්බන්ධ වෙන්නට පුළුවන්.
පුළුවන්. මේ ලබා දීලා තියෙන අන්තර්ජාලයෙන් මුදල් ලිපීමේ විශ්වාසවන්ත ක්‍රම සහිත පාඨමාලාවේදී මම කියලා දෙන්නේ වෙබ්සයිට්ස් පිළිබඳව. විවිධ වෙබ්සයිට්ස් පිළිබඳව ඉතාම ලේසියෙන් අපිට මුදල් උපයන්න පුළුවන්. අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් විවිධාකාර ක්‍රම තියෙනවා. ඒ පිළිබඳ දැනුම සොයන් අධ්‍යයනය කරලා දැනුම ලබා ගන්නට හැකියාව තියෙන විදිහට තමයි ඒ පාඨමාලාව හදලා තියෙන්නේ. එතකොට ඒකෙදි කිසිම විදියකින් ඉන්වෙස්ට් කරන්න කිසි දෙයක් ඉන්වෙස්ට් කරලා මුදල් හොයන්න ඒ වගේ දේවල් නැහැ. ඊළඟට ඔය ට්‍රේඩින් ක්‍රම පිළිබඳව ඒව නැහැ. Taman යම් කිසි දෙයක් කරලා ඒකෙන් මුදල් උපයීමක් කරන විදිය තමයි කියලා දීලා තියෙන්නේ. ඒකේ විවිධාකාර ක්‍රම වලින් අපිට මුදල් හොයන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඒ පිළිබඳව මම දරුවන්ට කියලා දීම සිද්ධ කරනවා. ඒක එක තැනකින් අපිට ලේසියෙන් විශ්වාසවන්තව මුදල් හොයන්න පුළුවන් හැම ක්‍රමයක් පිළිබඳවම. ඒ කියන්නේ ඔයගලන්ට ඒ පාඨමාලාව ලබා ගත්තාම ගොඩාක් ක්‍රම පිළිබඳව අධ්‍යයනය කරන්නට හැකියාව ලැබෙනවා. ඉතින් අවශ්‍ය දරුවන්ට ඒක ලබා ගන්න පුළුවන්. හැබැයි ඒක self study course එකක්. වීඩියෝ 72ක් තියෙනවා. ඒක මේ මොකද පුතේ මේ අන්තර්ජාලයෙන් මුදල් උපයීම කියලා කියන්නේ අපිට එක අර නිකන් අතින් අල්ලලා කරන වගේ දෙයක් නෙමෙයි. ඒක අතින් අල්ලලා කරන්න බෑ. ඒක ඔයගලන් තව අධ්‍යයනය කරන්න. දැන් ඉස්සර දැනට අවුරුදු 2කට තිබුණ විදියට නෙමෙයි දැන් PayPal හදන්නේ. දැන් PayPal හදන විදිය වෙනස්. එතකොට ඒක ආයේ අලුත් වෙනවා. එතකොට ඒව හොයාගෙන යන්න ඕනේ දරුවෝ. ඒව තේරුම් ගන්න ඕනේ. ඒව අධ්‍යයනය කරන්න ඕනේ. නැවත අපි කියන්නේ අප්ඩේට් වෙන්න ඕනේ. හැමතිස්සෙම අප්ඩේටඩ් මේ දැනුම අර ගන්න ඕනේ. ඉතින් එතකොට මේ ශාස්ත්‍රයක යම් දරුවෙක් යන්නේ ඉන්නවනම් ඒ දේවල් පිළිබඳව දැනගන්න ඕනේ. ඒ හැමදේම කොහොමද ඉගෙන ගන්නේ, කොහොමද ඒව හොයාගන්නේ, ඒව පිළිබඳවත් මම දරුවන්ට ඒ පාඨමාලාවේදී කියලා දෙනවා. අවශ්‍ය ඕනම දරුවෙකුට සම්බන්ධ වෙලා ඒ පාඨමාලාව අධ්‍යයනය කරන්න පුළුවන්. ඒ වගේම ආශිර්වාද පලිකු සහ හිරුමැණික් දරුවන්ට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මම දීලා තියෙන මුදල් ආකර්ෂණ අභ්‍යාස සහ ගුරුකම් සිද්ධ කරලා දරුවන්ට ඒව ලබා ගන්නට හැකියාව තියෙනවා. ඒ වගේම Simple Life පැල්තවන්නේ දරුවන්ට බීජ පැකට්ටුව සහ යෝධ බතල දඬු. ඒ වගේම දියපිපෙන මල් වර්ග සහ අනිකුත් මම දරුවන්ට නියම කරලා තියෙන ඔසු පැල දරුවන්ට ලබා ගන්නට පුළුවන් ශාක හමුදාවට අයත් වෙන. ඉතින් ලංකාවේ දරුවන්ටත් පිටරට දරුවන්ටත් සියලුම පාඨමාලා ස්වයං රැකියා පාඨමාලා ව්‍යවසායික බලාගාරයේ මේ සියල්ලම විවෘතයි. page එකට පණිවිඩයක් එවන්න පහළ description box එකේ තියෙනවා page එකේ link එක. ඒකට ඇවිල්ලා පණිවිඩයක් එවන්න. ඒ වගේම මතක් කරගන්න ඕනේ අනිත් දේ තමයි මගේ page එක like කරලා තියාගන්න. මොකද මට ගොඩාක් වෙලාවට ඉක්මනින්ම දරුවන්ට මොනවා හරි දෙයක් කියන්න පුළුවන් වෙන්නේ සමහර වෙලාවට මම දරුවන්ගේ ප්‍රශ්න දිහා බලාගෙන ඉන්නවා අවස්ථාව ලබා දීලා. එතකොට ඒවා මේ channel එකේ දරුවන්ට මග හැරෙනවා. මොකද මට ඒ දරුවන්ටත් මාත් එක්කලා සම්බන්ධ වෙන්න පුළුවන්. හොඳම තැන තමයි FB page එක. සමහර දරුවෝ පණිවිඩ වල තිබුණා මේ Facebook page එකක් මේ Facebook account එකක් නෑ මේ වෙන කෙනෙක්ගේ account එකකින් එන්නේ එහෙම කියලා. ඒ වෙනුවෙන් දැන් ගොඩාක් දරුවෝ ඉන්නවා Facebook වලට කැමති නැති වුණාට ඒ වෙනුවෙන්ම Facebook account එකක් හදාගෙන තියෙනවා මේ මගේ page එක බලන්න ඕන හින්දාම. ඒ විදිහට දරුවන්ට ඒක හදා ගන්න පුළුවන්. Facebook account එකක් නැත්තම් හදා ගන්නට ඕනේ. අනිත් දේ තමයි පුංචි දෙයක් තව කියන්නට ඕනේ. දරුවෝ ගොඩාක් දෙනෙක් ඔය මේ අරගලයේ පිළිබඳව මගෙන් අහනවා. ඒක මෙහෙම දෙයක්. මම කිසිම දේශපාලනික පක්ෂයකට එහෙම දේවල් වලට මගේ දැන් හිතේ මීට කලින් අවුරුදු 4කට 5කට කලින් නම් මට තිබුණා දේශපාලනය පිළිබඳව යම්කිසි හැඟීමක්. මේ පක්ෂය හොඳයි මෙහෙම කියලා. හැබැයි දැන් මං හැමදේම දිහා පුතේ බලන්නේ හැම කෙනෙක්ම මේ ලෝකේ හැම සතෙක්ම හැම ගහක්ම හැම කෙනෙක්ම ශක්තියේ නැවෙන මායාවක කොටස් කරන්නේ. එතකොට දැන් මගේ අත්දැකීමෙන්ම මම දන්නවා සමහර දරුවෝ ඒගොල්ලන්ව බලවත් කරාම ඒගොල්ලන්ගේ තියෙන වැරදි පුරුදු ඉවත් කරන්නට ඒගොල්ලන්ට ආශිර්වාද කරනකොට ඒගොල්ලෝ හොඳ වෙනවා. දැන් ගොඩාක් සමහර දරුවෝ මට ඇවිල්ලා කියනවා එයාගේ දුවට හෝ පුතාට මෙන්න මේ වගේ ගතිගුණ තියෙනවා. එයාගේ සැමියාට මෙහෙම ගතිගුණ තියෙනවා. මේක එයාට දරා ගන්න බෑ. සමහරවිට ඒ දරුවා
ඒ තමන්ගේ සැමියාගේ ගතිගුණ නිසාම විෂාදයට පත්වෙච්ච අවස්ථා තියෙනවා. සෞභාග්‍ය රඳුරුතු වැඩමුළුවේදී දැන් මම ගොඩාක් දරුවොත් එක්කලා කතා කරලා තියෙනවා. ඒගොල්ලන්ගේ හැම අත්දැකීමක්ම මම දැකලා තියෙනවානේ. ඉතින් මම දැකපු දේ තමයි ඒගොල්ලන් වෙනස් කරන්න ඕනි කරන ශක්ති වෙනස ඇති කරන්නට මම උපදෙස් දෙනවා. ඒක කරලා සති දෙකක් යනකොට මට ඒ දරුවෝ පණිවිඩ වෙනවා. මගේ මහත්තයා හිතාගන්න බැරි විදිහට වෙනස් වෙලා. මගේ මහත්තයා පිටරට ගිහිල්ලා මගේ දිහා බැලුවේවත් නැහැ. මට පණිවිඩයක් කිව්වේ නැහැ. මට මුදල් ලැබුවේ නැහැ. නමුත් දැන් එයා වෙනස් වෙලා. එයා දැන් මට මුදල් ලැබනවා. මට ආදරේ එක දරුවෙක් මට කියලා තිබුණා කවදාවත් නැතුව අවුරුදු 11කට පස්සේ මගේ මහත්තයා වීඩියෝ කෝල් එකක් අරගෙන මාත් එක්කලා එකට ඉඳගෙන අවුරුද්දට කිරි ඉතිරිව්වා කියලා. ඉතින් එහෙම වෙන්නේ කොහොමද? එකම මහත්තයා හොඳ නෑ කියන ප්‍රතිරූපේ හිටපු මහත්තයා හොඳ වුණා. එතකොට මිනිස්සුන්ට වැරදි පතුරන්න මෙයා වැරදි කියන්න බෑ. මොකද ඒ කෙනාම එයාට ආශිර්වාද කරනකොට එයාට අපි ශක්ති විපර්යාසයන් සිද්ධ කරනකොට එයාම හොඳ තැනටපත් වෙනවා. ඉතින් හැම තැනකදීම එහෙමයි සිද්ධ වෙන්නේ. එතකොට මම දකින දර්ශනය මට පේන දර්ශනය අනුව මං යන විදිය මම යම් කිසි ගැටලුවක් විසඳන විදිය මේ විදිය නෙමෙයි. හැබැයි මම දකිනවා දරුවන්ට මේ අවස්ථාව අපේ රටට හොඳ විදියට පත් කරගන්න පුළුවන්. දැන් අනිත් පැත්තට අනිත් දේ තමයි කියන්න ඕනේ. අනිත් දේ තමයි අපි මොනවා හරි පීඩාකාරී හිතුවිලි වලින් ඉන්නකොට මගේ පුතා ඒ පීඩාකාරී හිතුවිලි එක්කලම පිරිහීමට වෙන්නේ අපිමයි. දැන් හිතන්නකෝ මට තරහක් ආවා කියලා කාගේ එක්කලා හරි මං කවුරු හරි එක්කලා තරහ වෙනවා. තරහ ගන්නවා. එතකොට මගේ ගාවින් තමයි ඍණ ශක්තිය පිට වෙන්නේ. ඒ ඍණ ශක්තිය පිට වෙනකොට ඒ ඍණ ශක්තිය හරහා මගේ සංඛ්‍යාතය අඩු වෙනවා. මගේ බලය මංගාව තියෙන ශක්තිය අඩු වෙලා යනවා. ඒකයි මම හැමතිස්සෙම කියන්නේ දරුවන්ට පීඩාකාරී හිතුවිලි හිතට ගන්න මෙපා කියලා. දරුවන්ට හැමතිස්සෙම මතක් කරන්නේ ඒකයි. දැන් මම දකින හොඳ දෙයක් තමයි ගොඩාක් දරුවන් මේක තේරුම් අරගෙන තරහ සිතුවිලි හිතේ නැතුව හරිම ආදරණීය විදියට බොහොම ආදරණීයව මේ යන විදිය වෙනස් වෙන්න ඕනි කියලා කියනවා. ඒක හරි. මම ඒකට කැමතියි. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම මේ ඍණ ශක්තියක් තුල තමයි මේ අපේ පාලන තන්ත්‍රය පවතින්නේ. ඒක වෙනස් විය යුතුයි. ඒක අනිවාර්යයෙන්ම වෙනස් වෙන්න ඕනේ. මේ දේශපාලනඥයන්ගේ තියෙන විදි වෙනස් වෙන්න ඕනේ. ඉතින් ඒකලන්ට බලපාලා තියෙන්නේ මොකද්ද? ඍණ ශක්තිය. ඒකට ඒ ඍණ ශක්තිය ඒගොල්ලන්ව මුදව ගන්න. මම මේ විශ්වය දිහා මේ මුළු සබාදාම දිහාම මම දකින විදියට අවශ්‍ය වෙන්නේ ආශිර්වාදය. අපි විවේචනය කරනවට වඩා ඒගොල්ලන් අපි හැමෝම එකතු වෙලා ආශිර්වාද කරන්න පටන් ගත්තොත් ඒගොල්ලන් එක්ක ඉවත් වෙනවා. එතන ඍණ ශක්තිය නෙමෙයිනේ තියෙන්නේ, ප්‍රබල ශක්තියක් තියෙන්නේ. ඒකට ප්‍රබල ශක්තිය තියෙන තැනක ඍණ ශක්තිය මායාවන් කිසිවකට ඉන්න බෑ. ඒගොල්ලෝ අයින් වෙනවා. හොඳ වෙනවා, එහෙම නැත්නම් අයින් වෙනවා. ඒක තමයි වෙන්නේ. සමහර විට අයින් වෙනවා, සමහර විට හොඳ වෙනවා. අපිට අවශ්‍ය වෙන්නේ අපේ රටට අවශ්‍ය කරන මේ ඍණ ශක්තිය මායාව අපේ රටට ප්‍රබල හානි කරන මේ ඍණ ශක්තිය මායාව දුරු කරන්න. දැන් අපිට දැනෙන්නේ මේ අපේ දරුවෝ කියන්නේ 225ම හොඳ නැහැ. එහෙම කියලානේ. ඇයි එහෙම කියන්නේ? ඒගොල්ලෝ කොහොම බලයට දරුවෝ දකින්න ඇති මගේ ලිපිවලත් මම ලියනවා. බලයට තියෙන ආසාව තියෙන්නේ. ඒක බලයට තියෙන ආසාව කියන්නේ හොඳ දෙයක් නෑ. ඒක හොඳ දෙයක් නෙමෙයි. එතකොට කිසිම වරප්‍රසාදයක් නැතුව ආදරෙන් මේ රට මගේ රටට මම වැඩ කරන්න ඕනේ. මේ රටට මම ආදරය කරන්න ඕනේ. මට පුළුවන් විදිහට මම මේක කරන්න ඕනේ කියලා ආදරෙන් නෙමෙයි ඒගොල්ලන්ගේ තියෙන බලය තමයි හිතේ තියෙන්නේ. එතකොට ඒකේ මග හැරෙන්නට ඕනේ. ඒක මග හරවන්න තියෙන හොඳම ක්‍රමයේ විදිහට මම දකින්නේ අර වියරු විදිහට කෑ ගහන එක නෙමෙයි. ඒක කරලා හරියන්නේ. දැන් අපි හිතමු පුංචි දරුවෙක් අඬනවා. අම්මා ගිහිල්ලා ගහනවා. ගැහුවාම අර දරුවගේ හිත නිවෙනවද? නෑ.
හැබැයි ඒ දරුවා අඬනකොට අම්මා ඒ දරුවට ආශිර්වාද කරනවා. මගේ පුතාට හොඳ දෙයක් වෙන්න ඕනේ. මෙතන ඒ දරුවගේ ඒ අඬන එකට තියෙන පීඩනයක්. ඒ පීඩනයට අම්මගේ ආදරය මත ප්‍රබල ශක්තිය වෙනකොටම දරුවා නැලවෙනවා. අම්මා ගැන තරහක් හිතෙන්නේ නැහැ. ඒක එහෙමම තමයි. දැන් මම මගේ දරුවට හැමතිස්සෙම කියනවා තමන්ගේ දරුවා පාලනය කරන්න බැරි දඟ දරුවෙක් නම් දඟ විදියට දකින්න එපා කියලා. එයාව තමන්ගේ හිත ඇතුලේ ආදරණීය දරුවෙක් කරලා එයාට ආශිර්වාද කරන්න කියලා. මේක තමයි මගේ දර්ශනය. මේ දර්ශනය තමයි මම දකින මේ විශ්වයේ තියෙන හොඳම ක්‍රමය. ඒක නිසා මම කිසිම දරුවෙකුට කියන්නේ නැහැ සටන් පාඨක කියමින් හිත තරහටපත් කරගන්න කියලා. මම දරුවන්ට කියන්නේ ආශිර්වාද කරන්න කියලා. හැබැයි ඔබ ඉන්න තැනම මට පේනවා මං ඔබ ඉන්න තැනම තමයි ඉන්නේ. මොකද මේ අපේ පාලන ක්‍රමයේ තුල තියෙන්නේ ප්‍රබල ශක්තියක් නෙමේ සම්පූර්ණයෙන්ම ඍණ ශක්තියක මායාව තමයි මේ පාලන තන්ත්‍රය තුල තියෙන්නේ. ඉතින් ඒක ඉවත් කරන ක්‍රමය ඔබට මම කියන්නේ ඒක ඉවත් කරන ක්‍රමය විය යුත්තේ අර තමන්ව පිරිහෙමින් කෑ ගහන එක නෙමෙයි ආශිර්වාද කරමින් ඔබ තව කෙනෙක්ට ජීවිතේට යමක් ගන්න පුළුවන් විදිහට අර දැන් මේ ගොඩක් දරුවෝ එකතු වෙලා තියෙන වෙලාවක් නෙමේක. ඒකට දරුවන්ට පුළුවන් මේ රටට පණිවිඩ දෙන්න. ඒකට ඒ විදිහට සාර්ථක විදිහට අරගලේ නිර්මාණය කර ගැනීම හොඳයි කියන තැනට මට හිතෙනවා. ඉතින් ඒක දරුවෝ තමයි කල්පනා කරලා කරන්න ඕනේ. මොකද මේ දේවල් කොයිතරම් කිව්වත් මම අර වැරදි පාරේ යන මගේ දරුවන්ව අතින් අල්ලලා හරි පාරට අරගෙන එන එක තමයි මට කරන්න පුළුවන් දේ. සමහර වෙලාවට මේ මම කියන දේ ආදරෙන් වැළඳ ගන්න බැරි ඒක බොරු ඒව වැඩක් නැහැ ඒව අයින් කළා දාන්න උනේ මොනවද මේ කියන්නේ කියලා හිතලා ඒක හිතට ගන්න බැරි දරුවෝ ඉන්නවනේ. එතකොට ඒකලන්ව අපිට හදන්න බෑ. ඒගලන්ට ඒ කියන්නේ ඒ දරුවෝ සංඛ්‍යාතයත් එක්ක මේ මම කියන දේත් එක්ක සුසර වෙන්නේ. එතකොට මගේ පුතාලට ආයෙ හිතන්න ඕනේ. ආයෙ හිතලා කල්පනා කරලා ආයෙ සංඛ්‍යාතයන් වෙනස් කරගෙන මං කියන දේ අහන්න ඕනේ. එහෙම නැති වුණොත් මට දරුවන්ට දැනෙන්න දෙන්න ඕනේ දේ තමයි. මට ඕනේ නෑ මගේ දරුවෝ කිසිම කෙනෙක් වෙන ශක්තියටපත් වෙනවා දකින්න. මොකද මේ වෙලාව අපේ හරි තීරණාත්මක වෙලාවක්. අපේ මුළු රටම අපි හැමෝම එකතු වෙලා බේර ගන්න ඕන වෙලාවක්. ඉතින් ඒක නිසා අපි ඒක සිදු විය යුතු විදියට වෙන්න ඕනි කියන එක තමයි මගේ අදහස. හැබැයි මේ පාලන තන්ත්‍රය තුළ තියෙන මේ ඍණ ශක්තිය මායාව අනිවාර්යයෙන්ම ඉවත් කරන්නට ඕනේ. ඒකට මගේ ආශිර්වාදය හැමදාම ලැබෙනවා. මොකද පාලන තන්ත්‍රය තුළ තියෙන ඍණ ශක්තිය මායාව නෙමෙයි අපේ ආශිර්වාදයත් එක්කලා ඒක ප්‍රබල ශක්තියේ මායාව. ඒකත් මායාවක්. ප්‍රබල ශක්තිය මායාවක් බවට පත් කළා. ඒක ස්ථිරසාරව එතන තියාගෙන මේ රටට ආදරය කරන පාලකීන් පිරිසක් ඇති වෙලා මේ රටේ උන්නතිය සඳහා මේ රට උඩට ගන්න වැඩ කරන්නට හැම දිනම තමන්ගේ දිවි හිමියෙන් තමන් කැප වෙලා ආදරෙන් වැඩ කරන්නට ඕනේ කියන්නේ මතක් කරනවා. ඉතින් හැමදාම මම දරුවන්ට එකතු කරන්නේ කියා දෙන්නේ හරි පාර. ඒක තමයි මගේ රාජකාරිය. මම ඒක මගේ හදවතින්ම ඉටු කරනවා. මම කිසිම වෙලාවකදී මට වැරදි දේ මම දකින කෝණයත් එක්කලා මම මේ මුළු ලෝකෙම දිහා දකින විදියත් එක්කලා මම දරුවන්ට වැරදි පාර කියලා දෙන්නේ. ඒක මගේ ප්‍රතිපත්තියක්. ඉතින් ඒ නිසා හරි විදියට මං කියා දෙන විදියට කටයුතු කරන්න කියලා දරුවන්ට ආදරෙන් මතක් කරනවා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. තෙරුවන් සරණයි මගේ දරුවෝ හැමදෙනාටම.